ඔබේ දීප්තිමත් සම පෝෂණය කරවන විටමින් E සමගින් එන නවලක්ස් වෙළඳ පොලේ ලොකුම බියුටි කැටයම් දැන් ඔබට රුපියල් 50ක ලොකු ඉතිරියක් නවලක්ස් අස්වැසුම නව සමාජ සුබසාධන ව්‍යාපෘති යටතේ ප්‍රතිලාභ හිමිවන පිරිස හා අස්වැසුම ප්‍රතිලාභීන් තෝරා ගැනීමේ ක්‍රියාවලිය පිළිබඳව අද දවස වැඩසටහනට එක්වෙමින් සුබසාධක ප්‍රතිලාභ මණ්ඩලයේ සභාපති බී විජේරත්න මහතා අදහස් පළ කළා. සමෘද්ධි ලැබුණ නිසාම සමෘද්ධි මේ අස්වැසුම යෝජනා ක්‍රමයේ යටතේ දීමනා ලබා දෙනවා කියන එකක් නැහැ. ඒ අයදුම්පත් ඉදිරිපත් කරලා ඒ ක්‍රියාවලිය යටතේ සුදුසුකම් ලබා ගත යුතුයි. දැන් අපි මූලික ලැයිස්තුවක් ප්‍රදර්ශනය කළා තියෙනවා. දැන් ඒක ඉදිරිපත් කරේ මොකටද? ලැයිස්තුව සම්බන්ධයෙන් වෙන ජනතා අදහස් ලබා ගැනීම සඳහා. ඉතින් අපි 30 වෙනිදා වෙනකන් අවස්ථාව දීලා තියෙනවා අභියාචනා කරන්න. ඊට අමතරව අපි ලබන සතියේ වකුගඩු ආධාර ලබන කණ්ඩායම ඊළඟට ආබාධිත සාහිත්‍ය නැත්තම් සහ වැඩිහිටි නැත්තම් කියන නාමලේඛනයේ ඉදිරිපත් කරනවා. ඒ අයට වෙනම තමයි ඒ යෝජනා ක්‍රමය ක්‍රියාත්මක වෙන්නේ. දේවර අමාත්‍ය ඩග්ලස් දේවානන්ද මහතාද මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. ඊයේ දවසේ මම මේ දිස්ත්‍රික්කයේ සමෘද්ධි නිලධාරීන් සහ කළමනාකරුවන් සමග සාකච්ඡා කළා. ඔවුන් එහිදී ඔවුන්ගේ අදහස් අපිට යොමු කළා. අද සිට ඒ තෝරාගත් නාමලේඛන අදාළ කොට්ටාශවල ප්‍රදර්ශනය කරන්න කියලා අපි ඉල්ලීම් කළා. එලෙස ප්‍රදර්ශනය කිරීමෙන් අපිට පුළුවන් හරි වැරදි හඳුනගන්න. පස්සේ නිවැරදි පුද්ගලයින්ට අදාළ ප්‍රතිලාභ ලැබෙන්න සලස්වන්නත් පුළුවන්. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න News First ජනතාව සමඟ